මලින්ද? ඇයි මට ගැහුවේ? චෝ මොකද මේ කාමරේ ඇඳ අස්සට කන හරණේව දැම්මේ? මං එපා ඒ වස් කරන්න. අනේ සෝරි සුදු පුතා මගේ, මං ඔයාට කනට ගැහුවට. මොකෝ මේ? ඈ? ඔහොම පොඩ්ඩක් ඉන්නකෝ අම්මේ. මේක ගන්නකෝ. හරි දැන් ඕක හොඳට ගුලි කරන්නකෝ. දැන් ඕක ආයි දිග අරින්නකෝ බලන්න. කොලේ පොඩි වෙලානේ. දැක්කනේ. කලින් තිබ්බා වගේ නෙමෙයි දැන්. දැන් කොලේ පොඩි වෙලා. ඒ වගේ තමයි අම්මේ. ෆීලිංස් උනත් මේ සොරි කිව්වා කියලා ආයේ පරණ තත්ත්වයට පත් වෙන්නේ නෑ. ඇත්තද? කොයි රිමෝට් එක ගන්න? ආ හරි ගත්තා. හරි දැන් ටීවී එක ඔන් කරන්න බලන්න. ඔන් වෙන්නේ නෑ. ඔන් වෙන්නේ නෑ නේ. දැන් ඔය රිමෝට් එකට හොඳ පාරක් ගහලා ටීවී එක ඔන් කරන්න බලන්න. ඔන් වුණා නේ අම්මේ. ටීවී එක ඔන් වෙනවා නේ. ඒ වගේ තමයි. තෝත් හරියට නිකන් රිමෝට් එකක් වගේ. තෝ කොලයක් නෙමෙයි. තෝත් හරියට රිමෝට් එකක් වගේ තොට හොඳට පාරක් ගැහුවට පස්සේ තමයි තෝ හැදෙන්නේ. මෙන්න මේ වගේ මෙන්න වගේ හොඳ පාරක් ගැහුවම තමයි තොට මොලේ බෑදෙන්නේ. කොණ්ඩෙත් ගැලවුණා. ඌරුවා එනවා මෙතන මට උපදෙස් දෙන්න. ඇයි අනේ ආයෙ ගැහුවේ? ඇයි ගැහුවේ? ඇයි ගැහුවේ? තෝ මොකෝ ඔය පොතේ කොළ කැඩුවේ? මං අමාරුවෙන් සල්ලි දීලා පොත් අරන් දුන්නේ..